රජමාලිගාව බලන්න යන්නේ අද. මේ තියෙන රජමාලිගාව තට්ටු 8ක රජමාලිගාව. අපි අතුල්ට ගිහිල්ලා බලමු. සම්පූර්ණ ලියවලින් හදලා තියෙන්නේ. ඒක තමයි මේක විදුගත්තේ. මේක තියෙන්නේ කියොන්ජු වල. මේ අපි ඉන්නේ කියොන්ජු වල ඒක ඇතුළට යන්න තියෙන දොරටුව ගාව. අපි ඇතුළට ගිහින් බලමු. කොහෙද තියෙන්නේ කියන කවද්ද හදලා තියෙන්නේ මොකද්ද කවුද රජතුමා හැම විස්තරයක්ම ඒක ඇතුලේ තියෙනවා. කියොන්ජු කිව්වම ඔයාලා දන්නවා සිල්ලා නටබුන් තමයි හුඟක්ම තියෙන්නේ. සිලා රාජධානියට අයත් සියලු දේම තියෙන්නේ. එහා පැත්තේ තියෙනවා පාර්ක් එකක්. මේ තමයි රාජමාලිගාව. සිලා සාමාන්‍යයෙන් බුදුදහමත් සම්බන්ධ පොඩක් තියෙන හින්දා මෙහා පැත්තේ බුදු පිළිම තියෙනවා, පාර්ක් එකක් තියෙනවා. ඒක ලස්සනට හදලා තියෙන්නේ. දොරටු වතන උනාට දැන් වර්තමානයේ ඇතුළට යන්න දෙන්නේ මේ පැත්තෙන්. අපි ඇතුළට